ආයිබෝවන් හිතවත් යාළුවනේ අද බලන්න යන්නේ ගොඩක්ම වැදගත් chatting application එකක් ගැන තමයි බලන්න යන්නේ. ඉතින් මේ application ගොඩක්ම වැදගත් application එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයාලන්ට ඒල free chatting කරගන්න use කරලා බලන්න. ඒ වගේම වීඩියෝ වල සම්පූර්ණ බලන්න. එතකොට මේ application කොහොමද use කරන්නේ කියලා දැනගන්න පුළුවන්. YouTube channel එක ඔයාලා අලුතෙන් බලනවා subscribe කරගන්න. ඒ වගේම bell button එකක ඒක all කියලා තියෙන option එක දී ගන්න. එතකොට තමයි අපි දාන්නේ අලුත් videos එකම notification එයි. මේ application එකේ link එක බලනවා වීඩියෝට පල්ලා description දෙන්න. ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඔයාලා YouTube එකේ video බලනවා like එකක් කරන්න share එකක් කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට නැත්නම් WhatsApp වලට යාළු කටියට share කරන්න. Facebook page එක ඇවිල්ලා like කරලා නැත්නම් like කරගන්න. මේ application එක link එක බලනවා වීඩියෝ උඩින් දෙන්න. ඒකෙන් ගිහලා download කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට බලනවා ඔයාලට ඇවිල්ලා වීඩියෝ උඩින් තියෙයි. ඒකෙන් ගිහලා download කරගන්න. ඒ වගේම ඔයාලා Facebook එකේ වීඩියෝ බලනවා like එකක් කරන්න share එකක් කරන share එක ඇවිල්ලා ඔයාලගේ Facebook වලට නැත්නම් WhatsApp වලට යාළු කටියට share කරන්න. යාළුවනේ අපි බලන්න යන application එක ඇවිල්ලා මෙන්න මේ application එක තමයි. මේ application open කරපුවට පස්සේ ඔයාලට ඇවිල්ලා Google ඒ වගේම Facebook එකේ ඇවිල්ලා sign up කරන්න ගියා. ඉතින් ඔයාලා ඇවිල්ලා sign up කරගන්න. ඒ sign up කරන්න කොහොමද කියලා බලනවා user name ඒ වගේම full name ඒ වගේම බලනවා password ඇවිල්ලා ඉස්සෙල්ලාම ඉලක්කම් දීලා ඊට පස්සේ පටන් ගන්න. ඊට පස්සේ Gmail ID ඒ වගේම next එක ඔයාලා දුන්නා නම් ඊට පස්සේ ඔයාලගේ details ගෑන පිරිමිද ඒ වගේම date of birth ඒ වගේ හැම දේවල්ම ඉල්ලන location හැම ඉල්ලන ඒ ඔක්කොම complete කරපුවට පස්සේ මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් මේකේ බලනවා ගෑනු පිරිමි කට්ටිය කියලා ගොඩක් කට්ටියගේ මේ profile හැම තියෙනවා. ඉතින් සාමාන්‍ය ඔයාලන් ඒවල ගෑනු කට්ටියත් එක්ක chat කරන්න ඕන කියලා හිතුණා. එයාලගේ profile එක open කරනවා. open කරනකොට මේ හරිය බලා ගන්න පුළුවන් එයාලගේ username ඒ වගේම chat කරන්න ඒ වගේම add friends කියලා තියෙනවා. ඉතින් මේකේ බලනවා ඔයාලට chat කියලා තියෙන option එක ඇවිල්ලා click කරලා ඊට පස්සේ මේ හරිය බලනවා ඔයාලට ඇවිල්ලා මේ chatting ඇවිල්ලා කරා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය hi කියලා දැම්මම එයාලන්ට ඇවිල්ලා මේ chatting එක යනවා. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා ඔයාලන්ට ඇවිල්ලා chatting කරා ගන්න පුළුවන් සුපිරිම application එකක්. ඉතින් මේකත් බලනවා ඔයාලන්ට ඇවිල්ලා free chatting කරා ගන්න පුළුවන්. තව මම application එක කියන profile එකක් view කරන්න. ඉතින් මේකත් බලනවා ගෑනු එක්කනේ. ඉතින් මේ එක්කන location එහෙමත් දාලා තිනවා. ඉතින් එයාලත් එක්ක ඔයාලන්ට chatting කරන්න ඕන මේක ඇවිල්ලා chatting කරා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලන්ට ඇවිල්ලා කරා ගන්න සුපිරිම application එකක් use කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට කැමති වෙනවා like එකක් දෙන්න share එකක් දෙන්න ආයේ මේ වගේ හොඳ වීඩියෝ එකක් ඇවිල්ලා හම්බෙන්න.